ශානා ශානා ඔබ අහනවද මගේ ස්ටෝරිය? මගේ ස්ටෝරිය. බාබා. මලකට මැස්සම රොඹි පිටිස්සම ඉදි මග හැරි ගිය අවසානේ කලකට ඉස්සලා දෙවඟන වෙස්වල මලකට බැස්ස මේ අස්සනේ කුණු ගොඩේ මැස්ස මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පන පිටින් සඳ මාලේ සිඳ යන සන්තකේ සැලරේ නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ. මලකට මැස්සම රොඹි පිටිස්සම ඉදි මග හැරි ගිය අවසානේ කලකට ඉස්සලා දෙවඟන වෙස්වල මලකට බැස්ස මේ අස්සනේ කුණු ගොඩේ මැස්ස මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පන පිටින් සඳ මාලේ සිඳ යන සන්තකේ සැලරේ නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ. සඳ වට ගෙතු ගෙත්තම් වගේ පුංචි තරු රෑන ඒ මගේ ලෝකෙ වට කරගෙන මට ගෙන හීන ඒ දෙන්නෙක් එක්ක බෙදාගෙන කන්න වුණා මගේ නෝනා.